හලෝ ගයිස්, කොහොමද ඔයාලට? ඔයාලා මේ දකින්නේ ලකයි සිකයිගේ කෝඩුකාරයා මියුසික් වීඩියෝ එක හැදුන හැටි. ලකා අයියාගේ කකුලත් කැඩිලා තියාගෙන ප්‍රැක්ටිස් කරේ ඉතින් මෙන්න මෙහෙම තමයි. සිකා අයියත් ඊට දෙවෙනි නෑ. ඔන්න ඉතින් මේ ඔයාලා දකින්නේ මියුසික් වීඩියෝ එක දවසේ ෂූට් එකට කලින් ප්‍රැක්ටිස් කරගත්ත විදිය. ලකා සිකා අයියත් එක්ක මම මීට කලින් වැඩ කරලා තිබුණ නෑ. මේ එයාලත් එක්ක කරන පළවෙනි වැඩේ. මේකත් ඉතින් දෙසවන ප්‍රොඩක්ෂන් ලගේ වැඩක්. ඔන්න දැන් ෂූට් එක ස්ටාර්ට් කරන්න තමයි යන්නේ. 5 6 7 go! ඔන්න ඉතින් මේ මියුසික් වීඩියෝ එකේ අපි ඩාන්සින් සෙට් එක කොස්ටියුම් තුනකින් ඩාන්ස් කරා. මේ මියුසික් වීඩියෝ එක දැනටමත් අවුට් වෙලා තියෙන්නේ. ඔයාලා බැලුවේ නැත්තම් දැන්ම ගිහිල්ලා බලන්න දෙසවන YouTube channel එකේ. වැඩේ ලස්සනට කරගන්න ඕන හින්දා මමත් පොඩ්ඩක් ඉතින් කෑ ගහලා කරලා ඇක්ටිව් එකේ හිටියා. එතකොට තමා ඩාන්ස් එකත් ඇක්ටිව් එකේ නටන්නේ. ඉතින් මේ බලන්නකො ලකයි සිකා අයියා නටන ලස්සන. මේ මම ලකයි සිකා අයියාගේ මියුසික් වීඩියෝ එකට කරපු පළවෙනි කොරියෝග්‍රැෆි එක. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. ඔයාලත් ගිහිල්ලා අනිවාර්යයෙන්ම බලන්න මේ මියුසික් වීඩියෝ එක. එහෙනම් තවත් අලුත් මියුසික් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.